අයිබෝවන් සියල් දෙනාවම සාදරෙන් පිළිගන්නවා රිවිව් වරිනා වෙතින් අරගෙන එන තවත් බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකකට. ඉතින් වෙනද වගේම ඔන්න අදත් අපි ඔයාලට අරගෙන අවිල්ලා තියෙනවා පටන් ගත්ත විනාඩියේ ඉඳන්ම සුපීරියර්ට එන්ජොයි කරන්න පුළුවන් ඇක්ෂන් ඇඩ්වෙන්චර් පැක් වුණ සුපිරිම ට්‍රෙෂර් හන්ටිං මූවි එකක්. ඒ තමයි 2004 අවුරුද්දේදී රිලීස් වුණ The Librarian Quest of the Spear කියන සුපිරිම ඇක්ෂන් ඇඩ්වෙන්චර් මූවි එක. මට විශ්වාසයි අපි අරගෙන අවිත් තියෙන අනිත් මූවිස් වගේම මේකත් ඔයාලා ගොඩක් ආසාවෙන් බලාවි කියලා. ඒ මොකද ඉතින් අපි හැමදාම වගේ ඔයාලට අරගෙන එන්නේ සම්ප්‍රදායෙන් බැහැරව ගිහින් බලලා වෙනස්ම අත්දැකීමක් ගන්න පුළුවන් ෆිල්ම්ස් නේ. ඉතින් අපේ channel එකෙන් මීට කලින් අරගෙන ආපු නානියා මූවි එකේ child protection policy එක නිසා YouTube එක automatically comment disable කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාට ඒ ගැන මොකක්ම හරි අදහසක් comment කරන්න ඕන නම් ඒ ගැන මේ වීඩියෝ එකේ comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම සුපිරිම movies අරගෙන එන ඔයාලගේ ආදරණීය YouTube channel එක වෙනුවෙන් මේ වීඩියෝ එකටත් comment එකක් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ බලනවා තවමත් අපිව subscribe කරලා නැත්නම් දැන්ම ඔය පල්ලෙන් පේන තියෙන subscribe button එකෙන් subscribe කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එකත් all දාලා තියාගන්න කියලා ආදරෙන් මතක් කරනවා. හරි. එහෙනම් අපි යමු අද movie එක බලන්න. ක්‍රීඩා තරගන අරමුණ ගමන් වටිනාතයක දිනා ගන්න ඔයත් කැමතිද? ඉතින් ඒකට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි පහුගිය LPL සමයේත් ප්‍රසිද්ධ වුණ 1x කියලා කියන්නේ. මේ දිනවල පැවැත්වෙන ඉන්දියා ශ්‍රී ලංකා තරගය නරඹන ගමන් තරගය අතරතුර දිනන කණ්ඩායම තරගයේ වීරයා වගේ දේවල් පුරෝගතනය කරලා වටිනා මුදල් තෑගි දිනා ගන්න ඔයාටත් දැන් පුළුවන්. හොඳම දේ තමයි ඔයාට UPay, iPay සම්පත් විශ්ව මගින් හරි ඔයාගේ බැංකු ගිණුමටම හරි කෙලින්ම ඔයාගේ සල්ලි අරගන්නත් පුළුවන්. 1x app එක download කරගෙන මේ පෙන්නන ප්‍රොමෝ කෝඩ් එකෙන් register වෙන ඔයාට රුපියල් 50000ක් දක්වා බෝනස් මුදලක් වගේම BMW කාර්, ලැප්ටොප්ස් වගේ තවත් වටිනා තෑගි රැසක් දිනා ගන්න පුළුවන්. ඉතින් මේ ඩයල් එක තමයි අපේ අද කතාවේ කතානායකයා. මෙයාගේ නම ෆ්ලින්. ෆ්ලින්ගේ වයස දැන් අවුරුදු 30ක් විතර වෙනවා. මිනිහට තාම ජොබ් එකක්වත් නැහැ. ඒ වගේම තාම මිනිහා ජීවත් වෙන්නෙත් අම්මත් එක්ක අම්මගේ ගෙදර. අවුරුදු 30ක් වෙනකන් ජොබ් එකක් නැහැ කියලා හිතුවම හිතෙන්නේ අපෝ මූණම් මෙලෝරහක් නැති එකෙක් කියලානේ. ඇත්තරම එහෙම නැහැ. ෆ්ලින් තාම ඉගෙන ගන්නවා. මිනිහට BSc, MSc, PhD එකි නොකී මෙකි ඩිග්‍රීස් 25ක් විතර තියෙනවා. කොටින්ම කිව්වොත් ෆ්ලින් කියන්නේ තනිකරම ඇවිදින පුස්තකාලයක්. එයා නොදන්න දෙයක් නැහැ. ෆ්ලින් කැමති ඉගෙන ගන්න විතරමයි. ඉගෙනීමෙන් එහා දෙයක් ගැන ෆ්ලින්ට ජීවිතේ කිසිම අත්දැකීමක් නැහැ. ෆ්ලින් මේ විදිහට ගිහින් වයසට ගියාට පස්සේ වතුර කුරක්වත් දෙන්න කවුරුවත් නැති වෙයි කියන බය නිසාම ෆ්ලින්ගේ අම්මා මිනිහට බලෙන්ම කෙල්ලෝ සෙට් කරන්න try කරා. ඒත් ඉතින් ඒ එකම ගුලක්වත් හරි ගියේ නැහැ. ඉතින් එදා ෆ්ලින්ගේ කැම්පස් එකේ ඊජිප්තු ඉතිහාසය ගැන workshop එකක් තිබුණා. ඒ වගේ මෙතන තිබුණා ඇත්තම ඊජිප්තු ගල් වලින් හදපු ඇත්ත පිරමීඩ සයිස් එකකින් 20 ගුණයක් පොඩි පිරමීඩ ආකෘතියක්. ඊජිප්තු පිරමීඩ උඩත් තිබුණා කියලා විශ්වාස කරන කැප්ස්ටෝන් එකකුත් එයාලා මේ පුංචි පිරමීඩ උඩින් තියලා තිබුණා. ඉතින් ෆ්ලින්ගේ ගුරුවරයා ප්‍රොෆෙසර් හැරිස් කරපු ඩෙමෝ එකකින් පස්සේ ෆ්ලින් ප්‍රොෆෙසර්ව හම්බ වෙන්න යනවා මේ ඊජිප්තු ප්‍රොජෙක්ට් එකට සම්බන්ධ වෙන්න අහන්න. ඒත් ප්‍රොෆෙසර් ෆ්ලින්ව ඒ ප්‍රොජෙක්ට් එකට සම්බන්ධ කරගත්තේ නැහැ. ෆ්ලින්ගේ මේ ඉගෙන ගන්න තියෙන පිස්සුව ඇත්තරම ඕනවටත් වැඩි. ඔව් ඉගෙන ගන්න එක හොඳයි. ඒත් ෆ්ලින් ඒකේ අන්තිමටම ගියපු කෙනෙක්. ෆ්ලින්ට මේ කැම්පස් එකෙන් එහා කිසිම ජීවිතයක් තිබුණේ නැහැ. මිනිහට කවදාවත් ජොබ් එකක් තිබිලා නැහැ. අඩුගානේ ටවුන් එකෙන් එළියටවත් ගිහිල්ලා නැහැ. මේ නිසා ප්‍රොෆෙසර් හැරිස් කැම්පස් එකේ ඇඩ්මින් එකත් එක්ක කතා කරලා ෆ්ලින්ව සෙමෙස්ටර් එක මැද්දේම ඩිග්‍රී එකකින් අයින් කරලා දානවා. ඒ මොකද ෆ්ලින්ට දැන්වත් ජොබ් එකක් හොයාගෙන ඇත්ත ජීවිතයේ දේවල් වලට මුහුණ දෙන්න කාලය ඇවිල්ලා. ෆ්ලින් අනේ එහෙම කරන්න එපා කියලා ප්‍රොෆෙසර්ට වැඳ වැටෙනවා. ඒත් ප්‍රොෆෙසර්ගේ තීරණේ වෙනසක් වුණේ නැහැ. මේ සිද්ධිය අතරේ අපිට පේනවා කවුරු හරි අద్භූත පුද්ගලයෙක් ප්‍රොෆෙසර් ෆ්ලින්ව කැම්පස් එකෙන් අස් කරන දිහා සතුටෙන් බලාගෙන ඉන්නවා කියලා. ඉතින් එදා ෆ්ලින් ගෙදර ආවේ මං මගේ ජීවිතේ දැන් මොන මගුලක්ද කරන්න කියලා හිතාගන්නවත් බැරුව. ෆ්ලින්ගේ අම්මත් ෆ්ලින්ට නොපෙන්නුවට ෆ්ලින් අවුරුදු 30ක් වෙලත් කෙල්ලෙක්වත් නැතුව මේ ගෙවන ජීවිතය ගැන ගොඩක් හිතේ අමාරුවෙන් තමයි හිටියේ. ඇයි ඉතින් අඩුගානේ මිනිහට ජොබ් එකක්වත් නැහනේ. අම්මා ෆ්ලින්ට බලෙන්ම කෙල්ලෝ සෙට් කරන්න කොච්චර උත්සාහ කරත් ඒ එකක්වත් කරගන්න මේ මොඩයට කිසිම උවමනාවක් තිබුණේ නැහැ. එදා රෑ ෆ්ලින් මොකක් හරි වැඩක් කරගෙන ඉන්න අතරේ ෆ්ලින්ගේ අම්මා ෆ්ලින්ට හොරෙන්ම කාමරයට ඇවිල්ලා මොකක් හරි කාඩ් එකක් තියලා යනවා. ඒක හරිම අමුතු මැජික් කාඩ් එකක්. ඒකේ තිබුණේ මෙට්‍රොපොලිටන් පබ්ලික් ලයිබ්‍රරි එකේ වැදගත් අනතුරකට අරගන්න සම්මුඛ පරීක්ෂණයකට ෆ්ලින්ව තෝරගෙන තියෙනවා කියලා. මේක ෆ්ලින්ට දෙවියෝ ඔළුව අත ගාලා තියපු සුපිරි chance එකක්. මේ නිසා මිනිහා පහවදාම මෙට්‍රොපොලිටන් ලයිබ්‍රරි එකට යනවා ඉන්ටර්විව් එකට. ඉතින් මේ ඉන්ටර්විව් එකට ඇවිල්ලා තිබුණේ ෆ්ලින් විතරක්ම නෙවෙයි. පේනවනේ පොලිමේ සයිස් එක තට්ටු ගාණක් දිග පොලිමක්. පැය ගාණක් පොලිමේ හිටගෙන හිටියට පස්සේ අන්තිමට ෆ්ලින්ගේ අවස්ථාව එනවා. ෆ්ලින්ට කලින් ඉන්ටර්විව් එකට ගියපු හැමෝම අඬාගෙන තමයි එළියට ආවේ. මේ නිසා ෆ්ලින් අන්තිම
මොහොතේ ඉන්ටර්විව් එකට යන්න බය වෙලා ආපහු යන්න හදද්දී ඉන්ටර්විව් එක කරන කාන්තාව මයික් එකකින් වගේ කතා කරලා කොහෙද උඹ යන්නේ? මෙන්න මෙහෙ ඇතුළට වරෙන් ඕන්න ඔහම කියනවා. ඉතින් ඒ ඉන්ටර්විව් එක තිබුණේ විශාල ශාලාවක් ඇතුලේ. ෆ්ලින්ව ඉන්ටර්විව් කරන කාන්තාවගේ නම තමයි ශාලින්. මොකක් නිසාද ඔයා හිතන්නේ ඔයා මේ ලයිබ්‍රරි එකේ පුස්තකාලාධිපති වෙන්න සුදුසුයි කියලා? ඒ ප්‍රශ්නෙට ෆ්ලින් දීපු උත්තර වලින් ශාලින් සෑහීමකටපත් උනේ නැහැ. ෆ්ලින් එයා දන්නව කියපු දේවල් සේරම ඉන්ටර්විව් එකට ආපු අනිත් හැමෝම වගේ දැනගෙන ඉඳපු දේවල්. මගේ වෙලාව ගන්න එපා. මම මේ අවසාන වතාවට අහන්නේ මේ ලයිබ්‍රරි එකේ පුස්තකාලාධිපති වෙන්න ඔබට තියෙන අනිත් අයට නැති සුදුසුකම් මොකද්ද? ෆ්ලින් ලොකු හුස්මක් අරගෙන ශාලින් ළඟට ගිහිල්ලා ශාලින් දිහා බලලා එයා ගැන හැමදේම කිව්වා. ශාලින්ට තියෙන අසනීපයි, ශාලින්ගේ විවාහය මාස 2කට කලින් නැති වුණු එකයි, එයා අවුරුදු 4-5 දී නාහේ කඩාගෙන සර්ජරි එකක් කරපු එකයි, ශාලින්ගේ ගෙදර වර්ග 3ක පුස 3 දෙනෙක් ඉන්න එකයි. ශාලින්ට ඒ ටික අහලා කට උතර නැති වෙනවා. ෆ්ලින් ශාලින්ව අධ්‍යයනය කරලා ඒ කියපු සේරම දේවල් ඇත්ත. ෆ්ලින්ට ෂර්ලොක් හෝම්ස්ට වගේ කෙනෙක් දිහා බලලා ඒ කෙනා ගැන හැමදේම කියන්න පුළුවන් දුර්ලභ හැකියාවක් තිබුණා. දැනුමට වඩා වැදගත් දේ මොකද්ද? එකපාරටම ස්පීකර් එකකින් කාගේ හරි කටහඬක් ඇහුණා. ෆ්ලින්ට ඒක ඇහුනේ කොහෙන්ද කියලා හිතා ගන්න පුළුවන් උනේ නැහැ. ශාලින් කියනවා ප්‍රශ්නෙට උත්තර දෙන්න කියලා. ඉතින් ෆ්ලින් ඒකට දීපු උත්තරෙන් පස්සේ ශාලින් කාට හරි කෝල් එකක් අරගෙන ඉන්ටර්විව් එක ඉවරයි. අනිත් හැමෝම ගෙදර යවන්න කියලා කියනවා. ඒත් එක්කම වගේ එතනින් ජඩ්සන් කියලා පුද්ගලයෙක් මතුවෙනවා. ඉතින් මෙයා තමයි ප්‍රොෆෙසර් හැරිස් ෆ්ලින්ව කැම්පස් එකෙන් අයින් කරද්දී ඈත ඉඳන් ඒ දිහා බලාගෙන හිටියේ වගේම දැන් ටිකකට කලින් අර ප්‍රශ්නේ ඇහුවෙත්. ජඩ්සන් අලුත් පුස්තකාලාධිපති විදියට තේරීපත් වුණු ෆ්ලින්ට සුබපතලා කියනවා. අද ඉඳන් ඔබේ මුළු ජීවිතේම වෙනස් වෙවි. ඔබේ මුළු ජීවිතේම මෙතනින් පස්සේ ඇඩ්වෙන්චර් එකක් වේවි කියලා. එහෙම කියලා ජඩ්සන් ෆ්ලින්ව එයා වැඩ කරන තැන පෙන්වන්න එක්කන් යනවා. එතන ආරක්ෂාව සෑහෙන තදයි. පුස්තකාලයකට මේ තරම් ආරක්ෂාවක් මොකටද කියලා ෆ්ලින්ට හිතා ගන්න බෑ. ජඩ්සන් කියනවා මෙතන තමයි ලෝකේ වැඩිපුරම ආරක්ෂාවක් තියෙන තැන කියලා. ඒ හෝල් එක කෙළවරේ පොත් රාක්කේ තිබුණු පොතක් ඇද්දම එතන තිබුණු රහස් දොරක් විවෘත වෙනවා. ඒ වගේම ෆ්ලින්ගේ ඔෆිස් එකට ඇතුල් වෙන දොර විවෘත කරන්න තියෙන්නේ හමුදාවේ අය න්‍යෂ්ටිකාවිය ඇක්ටිවේට් කරද්දි වගේම එකම වෙලාවෙ දෙපැත්තෙන් කරකවන යතුරු දෙකකින්. ජඩ්සන් කියනවා හමුදාවේ අය ඒ ක්‍රමය හොයාගත්තෙත් මෙතනින්මයි කියලා. ෆ්ලින් ජඩ්සන් එක්ක ලිෆ්ට් එකේ තට්ටු ගානක් පල්ලෙහාට ගිහිල්ලා අන්තිමට ඔන්න එයා වැඩ කරන තැනට එනවා. ඔබ දැන් දකින්න යන දේ දැකලා තියෙන්නේ මේ ලෝකෙම්ම සුළු පිරිසක් විතරයි. ඉතින් ජඩ්සන් කිව්වා වගේම එතන තිබුණා මේ ලෝකේ තියෙනවද කියලාවත් කවුරුවත් දන්නේ නැති ගොඩක් පෞරාණික මිල කරන්න බැරි පුරාවස්තු විශාල ප්‍රමාණයක්. අද ඉඳන් මේ හැම දෙයකම ආරක්ෂකයා තමයි ෆ්ලින්. එතන තිබුණා ගලක හිර වෙලා තිබුණු ආතර් රජතුමාගේ එක්ස්කැලිබර් අසිපතත්. ඒ අසිපත එළියට ගන්න පුළුවන්. ඒ අසිපත දරන්න සුදුසු කෙනෙක්ට විතරයි. ඒ වගේම එතන තිබුණා පෞරාණික පෙට්ටියක්. ෆ්ලින් ගිහිල්ලා ඒ පෙට්ටිය ඇරියම දකිනවා. ඒ පෙට්ටිය ඇතුලේ නපුරු ආත්ම 100 ගාණක් හිර කරලා ඉන්නවා කියලා. ජඩ්සන් ඉක්මනට ඇවිල්ලා ඒ පෙට්ටිය වහලා ෆ්ලින්ට කියනවා මේ පෙට්ටිය අයිති වෙලා තිබුණේ ග්‍රීක ඉතිහාසයේ එන ප්‍රැන්ඩෝරා කියන ගෑනු ළමයාට. එයා වතාවක් මේ පෙට්ටිය විවෘත කරලා නපුරු බලවේග අවුරුදු 1000ක් පුරාවට පෘථුවිය පාලනය කරා. ඒ නිසා පැන්ඩෝරා කරපු වැරද්ද ආපහු කරන්න එපා කියලා. ෆ්ලින්ට මේ වගේ වටිනකම කියලා නිම කරන්න බැරි පුරාවස්තු ගොඩක් ආරක්ෂා කරන්න එයාවම තෝරගත්තේ ඇයි කියලා තාම හිතා ගන්න බෑ. දැන් ෆ්ලින්ට මේ ගැන ගිහිල්ලා එයාගේ අම්මට කියනකම් ඉවසිල්ලක් නැහැ. එකපාරටම එතන ගලේ හිර වෙලා තිබුණු ආතර් රජතුමාගේ අසිපත ඉබේම එළියට ඇවිල්ලා ෆ්ලින්ගේ බෙල්ලට තියලා තර්ජනය කරනවා. ජඩ්සන් කියනවා මේ දේවල් ගැන දැනගෙන හිටියේ මීට කලින් ඉඳපු පුස්තකාලාධිපතිවරු විතරයි. ඒ ඇරෙන්න මේ ලෝකෙ කිසිම කෙනෙක් මේ දේවල් ඇත්තටම තියෙනවද කියලාවත් දන්නේ නැහැ කියලා. ඒ හින්දා තමයි අවුරුදු 10 ගණක් තිස්සේ මේ දේවල් මේ විදියට ආරක්ෂා වෙලා තියෙන්නේ. මේ නිසා ෆ්ලින්ට එයාගේ අම්මටවත් මේ කිසිම දෙයක් ගැන වචනයක්වත් කියන්න බෑ. ඒ වගේම මෙතන මීට කලින් ඉඳපු පුස්තකාලාධිපතිවරුන්ගේ පින්තූර පවා රාමු කරලා තිබුණා. එදාර ජඩ්සන්ට මොකක් හරි සද්දයක් ඇහිලා බලන්න ගියාම දකින්නවා ආරක්ෂකව සේරම සිහි නැතුව බිම වැටලා ඉන්නවා කියලා. ඊළඟ මොහොතේ පිටිපස්සෙන් ආපු කවුරු හරි ජඩ්සන්ට ෂොට් එක දෙනවා. ඉතින් අපිට පේනවා ලයිබ්‍රරි එකට ආපු හොරු සෙට් එකක් මොකක් හරි පුරාවස්තුවක් හොරගම් කරන් ගිහිල්ලා එක්තරා පුද්ගලයෙක්ට දෙනවා කියලා. පහවදා වැඩට ආවම ශාලින් ෆ්ලින් දෙන්න එතන සිද්ධ වෙලා තියෙන දේ දකින්නවා. ජඩ්සන්ට ආපහු සිය ආවම එයා මුලින්ම කරේ CCTV ෆුටේජස් බලපු එක. ඒ ආපු හොරු සෙට් එක කවුරු වුණත් එයාලා ලයිබ්‍රරි එකේ තිබුණු සිකියුරිටි සිස්ටම් එක ගැන හොඳටම දැනගෙන ඉඳලා තියෙනවා. එයාලා හොරගම් කරලා තිබුණේ දෛවයේ හෙල්ල එහෙම නැත්නම් The Spear of Destiny කියන පුරාවස්තුව. ඒක ගොඩක් බලවත් ආයුධයක් නිසාම අතීතයේ ඉඳපු ලයිබ්‍රේරියන් කෙනෙක් ඒ හෙල්ල කොටස් තුනකට වෙන් කරලා ලෝකේ රහසිගත තැන් තුනක හංගලා තියෙනවා. ඒ මොකද ඒක විනාශ කරන්න හැදුවට විනාශ කරන්නත් බෑ. ඒක කොටසක් තමයි මේ හොරු සෙට් එක කලින් දවසේ රෑ හොරකම් කරලා තියෙන්නේ. පුරාවෘතවල එන විදිහට කොටස් තුනම එකතු කරපු ස්පියර් එක අයිති කෙනාට මුළු ලෝකෙම උනත් පාලනය කරන්න පුළුවන් බලයක් හම්බ වෙනවා. හිට්ලර් ළඟත් තිබිලා තියෙන ස්පියර් එකෙන් එක කොටසක් විතරයි. එහෙම එකේ කොටස් තුනම එකතු කරපු ස්පියර් එක අයිති කෙනාට කොච්චර බලවත් වේවිද කියලා හිතා ගන්න පුළුවන්ද? එහෙනම් අපි ඉක්මනටම මේ ගැන පොලිසියට කියමු.
ෆ්ලින්ගේ මෝඩ කතාව අහලා ශාලින් කියනවා මේ දේවල් පොලිසියට පැහැදිලි කරන්න ගිහිල්ලා පොලිසිය ඔබ පිස්සෙක් කියලා හිතන් අංගොඩ ගිහින් නවත්තාවි කියලා. එකපාරටම එයාලා දකිනවා ඒ ආපු එක හොරෙක්ගේ අතක තිබුණු ටැටූ එකක්. ඒක එක්තරා කල්ලියකට සම්බන්ධ ටැටූ එකක්. එයාලා තමයි පළවෙනි ලයිබ්‍රරි එක විනාශ කරන්නත් කැරල්ලක් පවා මෙහෙवला තියෙන්නේ. දැන් මේ හෙල්ල අරන් ඉන්න පුළුවන් එකම කෙනා තමයි ඔයා. ජැක්සන්ගේ කතාවට ෆ්ලින්ට දවල් තරු පෙනුණා. මං ජීවිත කාලෙම පුත්කුල්ලෙක් වෙලා ඉඳපු මං කොහොමද අපරාධකාරයෝ සෙට් එකක් අරන් ගියපු පෞරාණික හෙල්ලක් ආපහු අරගෙන එන්නේ. ෆ්ලින්ට දැන් කර කියාගන්න දෙයක් නැතුව හොඳටම කොර වෙනවා. ජැක්සන් කරන්නේ මේ විහිළුවක් නන් නෙවෙයි. ෆ්ලින්ට ගිහින් කොහොම හරි SPI එක දැන් අරන් එන්න සිද්ධ වෙනවා. ජැක්සන් ෆ්ලින්ට එක්තරා පොතක් දෙනවා. මේ පොතේ ස්පිය එකේ අනිත් කොටස් දෙක තියෙන තැන් හොයාගන්න ඕන කරන හැම විස්තරයක්ම තියෙනවා. මං දන්න එකම දේ තමයි ස්පිය එකේ දෙවෙනි කොටස තියෙන්නේ ඇමසන් වනාන්තරය ඇතුලේ කොහේ හරි කියලා විතරයි. ඒ පොතේ තිබුණු දේවල් ලියලා තිබුණේ කුරුළු භාෂාවෙන්. දැන් ඉතින් ෆ්ලින් කුරුළු භාෂාවත් ඉගෙන ගනින්කෝ. එයාලා දන්න විදිහට මේ කුරුළු භාෂාව අවුරුදු 10 ගානකට කලින් මිය ගියපු භාෂාවක්. ඒ භාෂාව දන්න කිසිම කෙනෙක් මේ ලෝකේ කොහේවත් නැතුව ඇති. ෆ්ලින්ට දැන් ඒ සේරම කොනක ඉඳන් විකේතනය කර අධ්‍යයනය කරන්න සිද්ධ වෙනවා. කිව්වට මොකෝ මුන් දෙන්නටත් ෆ්ලින්ට මේක කරන්න පුළුවන් වේවිද කියලා සත පහකට විශ්වාස නැහැ. ෆ්ලින් ප්ලේන් එකේ යන ගමන් පැය ගාණක් තිස්සේ හතර වටේ නෝට්ස් අලවගෙන කුරුළු භාෂාව ඉගෙන ගන්න ලොකු උත්සාහයක් දරනවා. මොළගෙන ආපු නැවක් නිසා ෆ්ලින්ට ඒක හිතපු තරම් අමාරුනේ නැහැ. ඕන්නේ වෙලාවේ පයිලට් එක කොක්පිට් එකේ ඉඳගෙන ප්ලේන් එක එලවෙන හැටි ඉගෙන ගන්න කියපු කෙල්ලෙක් ඇවිල්ලා ෆ්ලින් ළඟින් වාඩි වෙනවා. අවුරුදු 30 පණිනකම්ම තනිකර ජීවිතයක් ගෙවපු ෆ්ලින්ට ඒ කෙල්ලව දැකලා අමුතු කුචියක් ඇති වෙනවා. මේ නිසා මිනිහා ඒ කෙල්ලත් එක්ක කතා කරන්න උත්සාහ කරනවා. මෙහාපන් මං පට්ට කෑල්ලක්. මං වගේ කෙල්ලෙක් දාගන්න එක උඹ වගේ එක්ට කරන්න අමාරු වැඩක් නෙවෙයි කරන්න බැරි වැඩක්. ඒ නිසා පාඩුවේ සද්ද නොකර අපි අපේ ගමන යමු. ඕකේ? ෆ්ලින්ට ප්ලේන් එකෙන් එළියට පනින්න හිතෙන්නේ නැති. ඉතින් ෆ්ලින්ට් දන්නේ නැති වුණාට ඒ ප්ලේන් එකේ අර අපරාධකාරයෝ සෙට් එකක් හිටියා. එයාලා මුලින්ම කරේ ප්ලේන් එකේ ඉඳපු එයා මාෂල්ව හොයාගෙන මිනිහට වැඩේ දීපු එක. එයාලා ෆ්ලින්ටත් පහර දීලා සිහිය නැති වෙන්න බේතක් විදින්න යද්දී එකපාරටම කාන්තාව ඇවිල්ලා එතන ඉඳපු සේරටම ගහලා ෆ්ලින්වත් ඇදගෙන ඉස්සරහට දුවනවා. එයා අර හොරුන්ට ඉස්සරහට එන්න බැරි වෙන්න පාරත් බ්ලොක් කරලා ප්ලේන් එකේ දොර ඇරලා ෆ්ලින්ට කියනවා පනින්න ලෑස්ති වෙයන් කියලා. ෆ්ලින්ට ඇඟේ මුත්‍ර ගියේ නැති ටික විතරයි. ඊළඟ මොහොතේ ඒ කාන්තාව ෆ්ලින්ව එළියට තල්ලු කරලා එයාත් පැරෂුට් එකක් දාගෙන එළියට පනිනවා. කොහොම හරි දෙන්නම අවුලක් නැතුව ඇමසන් වනාන්තරයට ගොඩ බාන්න සමත් වෙනවා. ඉතින් ඒ කාන්තාවගේ නම තමයි නිකෝල්. ෆ්ලින්ගේ හැටි දන්න නිසාම ජැක්සන් තමයි ෆ්ලින්ව බලාගන්න කියලා නිකෝල්ව එවලා තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි මේ වගේ මිෂන්ස් වලදී කලින් ලයිබ්‍රේරියන් ලගෙත් බොඩිගාඩ් විදියට ඇවිල්ලා තියෙන්නේ නිකෝල්ම තමයි. කොහෙද හත්තිලව්වේ අපි මේ ඉන්නේ? නිකෝල් ඉස්සරහ පොර වෙන්න හිතාගෙන ෆ්ලින් කියනවා මට ඕනනම් අර ගහ උඩට නැගලා අපි කොහෙද මේ ඉන්නේ කියලා හොයාගන්න පුළුවන් කියලා. මිනිහා හිතුවේ එහෙම කිව්වම නිකෝල් එයාව නවත්තයි කියලා. ඉතින් නැගලා බලපංකෝ. නෝඩිය වහගන්නත් එක්ක ෆ්ලින් ඒ තඩි ගහට බඩ ගන්න try කරනවා. ඒත් මිනිහට ගහට නගින්න තියා කෙලින් අඩියක්වත් තියාගන්න බෑ. කොහොම හරි ඉතින් නිකෝල්ගේ උදව්වත් එක්ක ෆ්ලින්ට යන්තම් ගහේ මුදුනට බඩ ගාලා හරියටම එයාලා ඉන්න තැනයි පොතේ හැටියට එයාලා දැන් යන්න ඕන තැන අක්ෂාංශ දේශාංශත් එක්ක හරියටම කියන්න සමත් වෙනවා. මේ නිසා නිකෝල් පාර දෙපැත්තේ තිබුණු ගස් අතු කප ෆ්ලින් කියපු දිහාට දිගටම ගමන් කරනවා. ෆ්ලින් නිකෝල් එක කතා කරලා කොච්චර දැන අඳුර ගන්න උත්සාහ කරත් නිකෝල් ඒකට ෆ්ලින්ට ඉඩක් දුන්නේම නැහැ. ෆ්ලින් පොත්වල විතරක් දැකලා තිබුණු එක එක පැල ಜಾති මල් ಜಾති කඩාගෙන බෑග් එකේ ඔබා ගන්න අතරේ නිකෝල්ගෙන් 1000ක් ප්‍රශ්න අහනවා. අන්තිමට බැරිම තැන නිකෝල් ෆ්ලින්ගෙන් අහනවා මං මෙතන මොනවා කරොත්ද උඹ කට වහගන්නේ කියලා. හරි මං ආයේ මොකුත් අහන්නේ නැහැ. කොහොම කියලා ෆ්ලින් ඊළඟ මොහොතේ ආයි අහනවා ඔය කොච්චර කාලෙ ඉඳන්ද ලයිබ්‍රරි වැඩ කරන්නේ? ෆ්ලින්ගේ ප්‍රශ්න වලින් බේරෙන්නම බෑ. මේ නිසා නිකෝල් කියනවා එයා අවුරුදු 5ක් තිස්සේ මේ රස්සාව කරන්න කියලා. අන්තිමට ඉඳපු ලයිබ්‍රේරියන්ට මොකද උනේ? ඒ ප්‍රශ්නෙට නම් නිකෝල්ට හොඳටම තරහ යනවා. මෙයාපන් මට උඹ ගැන දැනගන්න ඕනත් නැහැ උඹට මං ගැන දැනගන්න ඕනත් නැහැ. ඒ නිසා කට වහගෙන වරෙන්. ඉතින් මේ අතරේ අර හොරු සෙට් එක ස්වදේශිකයෙක්ගේ උදව්වෙන් ෆ්ලින්ලා ගියපු පාරින්ම ෆ්ලින්ලව හොයාගෙන එනවා අපිට පේනවා. පේන විදියට එයාලත් ෆ්ලින්ලාගේ ළඟටම ඇවිල්ලා. මේ අතරේ ෆ්ලින්ගේ මන්තර පෙට්ටිය අහගෙන නිකෝල් ෆ්ලින් එක්ක ලොකු දියැලක් ළඟට එනවා. අනිත් පැත්තට යන්න තිබුණු එකම ක්‍රමේ එතන තිබුණු පාලම විතරයි. ඒත් අවුලකට තියෙන්නේ ඒ පාලමේ ලී හොඳටම දිරලා කඩාගෙන වැටෙන්න ඔන්න මෙන්න සයිස් එකක් තමයි තිබ්බේ. ඒත් ඉතින් එයාලට වෙන කරන්න දෙයක්වත් නැහැ. මේ නිසා දෙන්නත් එක්ක ගොඩාක් කෙමින් අඩිය තිය පාලමේ ඉස්සරහට යනවා. මැදක් හරියට ආවා විතරයි එකපාරටම පාලමේ ලෑල්ලක් කඩාගෙන ෆ්ලින් පල්ලෙහාට ඇදගෙන වැටෙනවා. නිකෝල් ඉක්මනට ගිහින් යන්තම් එල්ලිලා ඉඳපු ෆ්ලින්ව උඩට ඇදලා ගත්තා විතරයි. එයාලගේ බරට මුළු පාලමම කැඩෙන්න පටන් ගන්නවා. මේ නිසා එයාලා දෙන්නම පණේපා කියලා දුවලා ගිහිල්ලා අන්තිම මොහොතේ යන්තම් අනිත් පැත්තට පැන ගන්න සමත් වෙනවා. ජීවිත කාලෙම ඉගෙන ගන්න එකම විතරක් කරපු ෆ්ලින්ට මේ අත්දැකීම් මාර මාතල්. ඉතින් මේ විදියට පැය ගානක ගමනකින් පස්සේ එයාලා එක්තරා තැනක නැවතිලා විවේක ගන්න තීරණය කරනවා. ෆ්ලින්ට තාම ජැක්සන් යාට දීපු පොතේ තියෙන ප්‍රහේලිකා විසඳ ගන්න පුළුවන් වෙලා නැහැ.
ඔහොම ඉන්න අතරේ ෆ්ලින් දකිනවා එයාලට ටිකක් එහායින් තවත් කවුරු හරි කට්ටියක් ගිනිමැලයක් ගහලා තියෙනවා කියලා. අර හොරු සෙට් එක එයාලා ළඟටම ඇවිල්ලා නිකෝල්ට විශ්වාසයි මේ කළුවරේ ඒ හොරු උනත් එයාලව හොයාගෙන එන එකක් නැහැ කියලා. ඒ නිසා එයාලට දැනට අවුලක් නැහැ. ඉතින් හොරුන්ට පේන එක නවත්තන්න ගිනිමැලෙත් නිවපු නිසා දැන් එයාලා දෙන්නට පට්ටම හීතලයි. මේ නිසා ටිකක් උණුසුම් වෙන්න එයාලා දෙන්නට දෙන්නා ලං වෙලා ඉද්දී ෆ්ලින් ආපහු ආනවා අන්තිමට ඉඳපු ලයිබ්‍රේරියන්ට මොකද වුනේ කියලා. මුගේ මේ ප්‍රශ්නට උත්තරේ දෙනකන් බේරුමක් නැහැ කියලා නිකෝල්ට තේරෙනවා. අන්තිමට ඉඳපු ලයිබ්‍රේරියන් මැරුණා. ෆ්ලින් ගෑංග හීතල වෙලා ගියා. ඉතින් නිකෝල් අන්තිමට ඉඳපු ලයිබ්‍රේරියන් එඩ්වඩ් එක්ක අවුරුදු දෙකක්ම එකට වැඩ කරලා තිබුණා. එඩ්වඩ් හැම අතින්ම සුපිරි චරිතයක්. මේ නිසා අන්තිමට නිකෝල් එඩ්වඩ්ට ආදරය කරලා තියෙනවා. ඒත් එක දවසක් ආක්ටික් වලදී ෆ්ලින්ලා පස්සෙන් දැන් එන අපරාධ කල්ලිය නිකෝල් ඉස්සරහම එඩ්වඩ්ව මරලා දාලා තිබුණා. එදායින් පස්සේ තමයි නිකෝල් කාටවත්ම විවෘත වෙන්නේ නැති මේ වගේ රළු කෙනෙක් වෙලා තියෙන්නේ. එයා හිතන විදිහට එඩ්වඩ් මැරුණේ එයාගේ වරදින්. මෙහෙම කතා කර කර ඉද්දී නිකෝල් තේරෙනවා කවුරු හරි එයාලව වට කරලා කියලා. ඉතින් ඒ වෙලාවෙම ඒ කැලේ ජීවත් වෙන ගෝත්‍රිකයෝ කණ්ඩායමක් ඇවිල්ලා ෆ්ලින්ලව යාගේ නායකයා ළඟට අරන් යනවා. ඒ ගෝත්‍රිකයෝ කතා කරේ පෘතුගීසි භාෂාව. ෆ්ලින්නුත් පෘතුගීසි භාෂාව දන්න නිසා ඒ භාෂාවෙන් කතා කරලා ගෝත්‍රික නායකයාගේ හිත දිනා ගන්නත් සමත් වෙනවා. නිකෝල් පහවදා අවදි වෙද්දී ෆ්ලින් හට් එකේ හිටියේ නැහැ. හොඳටම කලබල වෙලා ෆ්ලින්ව හොයාගෙන එළියට ආපු නිකෝල් දකිනවා ෆ්ලින් පොඩි උන් ටිකක් වට කරගෙන වාඩි වෙලා ඉන්නවා කියලා. ඕන්නේ වෙලාවෙන් වගේ අර හොරු සෙට් එකත් එතෙන්ටම එනවා. උන් ටික දැක්කා විතරයි නිකෝල් දෙන්න පණ කඩාගෙන දුවන්න පටන් ගන්නවා. කැලේ කඩාගෙන වේගෙන් දුවගෙන ඇවිත් යාලා දෙන්න ආපහු නතර වුණේ දිය ඇල්ලක් ළඟින්. හිත ඉන්න වෙලාවක් නැති නිසා නිකෝල් ෆ්ලින්වත් ඇදගෙන එතනින් පහළට පනිනවා. කලින් වතාවේ ෆ්ලින් පැරෂුට් එකක්වත් නැතුව ප්ලේන් එකකින් එළියට පැන්නා. දැන් මෙතනින් පහළට පැන්නා. මේ දේවල් බලන් ඉඳපු හොරු සෙට් එකේ කෙල්ලෙක් අනේ ෆ්ලින් නම් සුපිරි වැඩෙක් කියලා ෆ්ලින්ට පිස්සු වැටිලා තිබුණා. ඉතින් ෆ්ලින් නිකෝල් දෙන්න වතුර පාර දිගේ ගහගෙන ගිහින් අන්තිමට එක තැනකින් ගොඩට එන්න සමත් වෙනවා. ඉර දිහා බලාගෙන අඩි වලින් යාර ගණන් කර කර එක්තරා දිශාවකට ඇවිල්ලා ෆ්ලින්ලා අන්තිමට අදාළ තැනට එන්න සමත් වෙනවා. ඉතින් ඒක අවුරුදු 10 ගානකට කලින් හදපු මායා ශිෂ්ටාචාරයට අයිති පන්සලක්. ෆ්ලින් යාගේ මහා මොලේ සහ කුඩා මොලේ එකපාර පාවිච්චි කරලා ඒ දොරරින් ඕන ප්‍රහෙලිකාව විසඳුවා විතරයි. බිම තිබුණු දොරක් කැරලා ජෝඩුවම පල්ලෙහාට ඇදගෙන වැටෙනවා. ඉතින් යාලා ඒ ඇදගෙන වැටුනේ මායාවරුන්ගේ මරණේ කුටියකට. එතන පල්ලෙහා උල් කූරු විශාල ප්‍රමාණයක් තිබුණා. වැටුනොත් ඉතින් ආයේ බඩුම තමයි. එයාලට එළියට යන්න තිබුණු එකම පාර අනිත් පැත්තේ තියෙන දොරටුව විතරයි. ෆ්ලින්ට තේරෙනවා ඒ උල් වලින් බේරිලා අනිත් පැත්තට යන්නත් මොකක් හරි ප්‍රහේලිකාවක් විසඳන්න නැති කියලා. එක පාරටම එයාලගේ පිටිපස්සේ තිබුණු බිත්තිය ටිකෙන් ටික එයාලගේ පැත්තට එන්න පටන් ගන්නවා. හොඳටම කලබල වෙලා ඉඳපු නිසා ෆ්ලින්ගේ ඇල්බර්ට් අයින්ස්ටයින් මොලේට කිසිම දෙයක් කල්පනා වුණේ නැහැ. ඒත් එයාලා එතන හිටියොත් පහලට වැටිලා මැරෙන්න තමයි සිද්ධ වෙන්නේ. මේ නිසා ෆ්ලින් 17 කල්පනා කරලා අන්තිමට නිකෝල් එක්ක උල් කූරුඩට පනිනවා. ඉතින් එතන තනිකරම තිබුණේ පතුල විනිවිද පේන වීතුරුවක්. හෙමින් අඩිය තියලා ජෝඩුව කොහොම හරි අනිත් පැත්තට එන්න සමත් වෙනවා. ඉතින් ඒ ශාලාවේ එහා කෙළවරේ තිබුණ ස්පියර් එකේ දෙවනි කොටස. ඒක දැකලා ඒ පැත්තට යන්න ෆ්ලින් ගලක් උඩට අඩිය තිබ්බා විතරයි. හතර වටේම තිබුණු උගුල් සේරම ඇක්ටිවේට් වෙලා එක දිගට විසපෝපු ඊතලයි යකඩ බ්ලේඩ්ස් නොයි එහා මෙහා යන්න පටන් ගන්නවා. ෆ්ලින්නුත් බේරුනේ 99න්. එයාලට ඒ උගුල් එහා මෙහා යන විදිහේ එක්තරා පැටර්න් එකක් එහෙම නැත්නම් රිද්ම් එකක් තේරෙනවා. ඒ රිද්ම් එකට අනුව දෙන්නත් එක්ක ඒ උගුල් පහු කරගෙන ගිහිල්ලා අන්තිමට ජෝඩුවම ස්පියර් එක ළඟට යන්න සමත් වෙනවා. එතන ස්පියර් එකත් එක්කම වටිනකම කියලා නිම කරන්න බැරි නිතානෙකුත් තිබුණා. ඉතින් මෙච්චර උගුල් තියෙන තැනක ස්පියර් එක තියලා තියෙන තැන විතරක් උගුලක් නැති වෙන්න විදියක් නැහැනේ. ෆ්ලින් රත්තරන් ගලක් අරගෙන ස්පියර් එක තියලා තිබුණු රඳවණේට ගැහුවා විතරයි. ටොන් ගාණක් බර ගලක් එකපාරටම උඩ ඉඳන් පල්ලෙහාට වැටෙනවා. කවුරු හරි ළඟට ගිහින් ස්පියර් එක අරගත්තා නම් ඉතින් ආයේ රොටියක් වෙලා තමයි නතර වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදියට අන්තිමට ෆ්ලින්ලට ස්පියර් එකේ දෙවනි කොටසත් හොයාගන්න පුළුවන් වෙනවා. එයාලා දෙන්නා එකත් අරගෙන එළියට යනකොට අර හොරු සෙට් එක එළියේ රැකගෙන බලාගෙන ඉන්නවා. ඒ හොරු සෙට් එකේ ෆ්ලින්ට පිස්සු වැටලා ඉඳපු කෙල්ල ෆ්ලින් ළඟට ඇවිල්ලා කියනවා ඔයා නම් මාරයි යන්නේ. ඉතින් එයාලා ෆ්ලින්ලව අරගෙන ගියේ එයාලගේ ලොක්කගේ ළඟට. ඉතින් ඒ වෙන කවුරුවත් නෙවෙයි අන්තිමට ඉඳපු ලයිබ්‍රේරියන් එඩ්වඩ්. නිකෝල් ඇතුළු හැමෝම හිතාගෙන හිටියේ එඩ්වඩ් මිය ගියා කියලා. ඒත් පේන විදියට එඩ්වඩ් මරුණා වගේ රඟපාලා ලයිබ්‍රේරිය එකෙන් පැනලා ගිහිල්ලා බලය වෙනුවෙන් තමයි මේ හැමදේම කරලා තියෙන්නේ. හොඳටම මාරයා තද වෙලා නිකෝල් එඩ්වඩ්ට පහර දෙන්න හදනවා. ඒත් එඩ්වඩ්ගේ මිනිස්සු ඒකට ඉඩ දුන්නේ නැහැ. එඩ්වඩ් නිකෝල්ව මරලා දාන්න හදද්දී ෆ්ලින් ඉස්සරහට පැනලා කියනවා උඹට ස්පියර් එකේ තුන්වෙනි කොටස හොයාගන්න ඕන නම් උඹට මාව ඕන කරනවා. නිකෝල් නැතුව මම උඹට උදව් කරන්නේ නැහැ කියලා. ඒ මොකද අර පොත ලියලා තියෙන කුරුළු භාෂාව කතා කරන එකම කෙනා ෆ්ලින් විතරයි. එඩ්වඩ්ටත් ඉතින් කර කියා ගන්න දෙයක් නැති වෙනවා. ෆ්ලින් තමන්ගේ ලොක්කව කොර කරපු හැටි දැකලා අර ලානා කියන කාන්තාවට ෆ්ලින් ගැන තවත් පිස්සු හැදෙනවා.
මේ නිසා එඩ්වඩ් ඇතුළු කණ්ඩායම ෆ්ලින්ලවත් අරගෙන ස්පියා එකේ තුන්වෙනි කොටස තියෙනවා කියලා සඳහන් වෙන තැනට යන්න පටන් ගන්නවා. හෙලිකොප්ටර් එකේ යද්දී ෆ්ලින් ළඟින් වාඩි වෙලා යන්න හම්බුන එකත් ලානට මාර මාතල් එකක්. බිමට බැස්සට පස්සේ ෆ්ලින් අර පොතේ තිබුණු විදියට හෝඩුවවල් පස්සේ හිමකුණාටු මැද්දෙන් අයිස් පිරුණු මාර්ගික දිගටම ගමන් කරනවා. එයා අතරමඟදී ෆ්ලින් එක තැනකදී කකුල ලිස්සලා පල්ලෙහාට වැටෙන්න ගිහින් නිකෝල් ෆ්ලින්ව බේරගත්තේ 99න්. මුලදි වගේ නෙවෙයි මෙච්චර දවසක් ගොඩක් දේවල් වලට එකට මුණ දීලා ෆ්ලින් නිකෝල් දෙන්නා දැන් සෑහෙන්න ලං වෙලා තිබුණා. පැය ගානක අසීරු ගමනකින් පස්සේ එයාලා අන්තිමට ස්පියා එකේ තුන්වෙනි කොටස ආරක්ෂා කරලා තියෙන පන්සලට එන්න සමත් වෙනවා. ඒ පන්සලට ආව විතරයි එඩ්වඩ් ඇතුළු කල්ලිය ස්පියා එක ආරක්ෂා කරන පූජකයන්ට තුවක්කු දික් කරලා අපි ආවේ ස්පියා එක අරගෙන යන්න කියලා කියනවා. ඉතින් ඒ පූජකයෝ ඒ ස්පියා එක අවුරුදු 100 ගණන් එතන තියාගෙන ආරක්ෂා කරාට ස්පියා එක අරගන්නේ කොහොමද කියලාවත් දන්නේ නැහැ. ඒ ස්පියා එක අරගන්න පුළුවන් වෙන්නේ සැබෑ ලයිබ්‍රේරියන් කෙනෙක්ට විතරයි. එඩ්වඩ් ඉතින් හැම එකටම මිනිහාගේ තුවක්කුව ඉස්සරහට අරගන්න නිසා ෆ්ලින්ටත් වෙන කරගන්න දෙයක් තිබෙන්නේ නැහැ. ෆ්ලින් පොතේ තිබ්බ ඉඟිවලට අනුව වැඩ කරලා ස්පියා එකේ අන්තිම කොටස හංගලා තිබුණු කුටිය විවෘත කරගන්න සමත් වෙනවා. ෆ්ලින් හෙමින් බයේ ගැහි ස්පියා එක අරගත්ත විතරයි එතන තිබුණු විශාල ස්ටැචුව එක පොළොව යටට ගිහින් ඒ මුළු පන්සලම හෙල්ලෙන්න පටන් ගන්නවා. අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන ෆ්ලින් නිකෝල් දෙන්නා ඒ මහා කලබලේ අස්සේ ස්පියා එකේ තුන්වෙනි කොටසත් අරගෙන එතනින් පැන ගන්න සමත් වෙනවා. යන්න කලින් එතන ඉඳපු ප්‍රධාන පූජකයා ෆ්ලින්ලට කියනවා ස්පියා එක කොහොම හරි ආරක්ෂා කරගන්න කියලා. ඒ මොකද ඒ ස්පියා එකෙන් කවදාවත් විවෘත වෙන්න හොඳ නැති එක්තරා මානයකට දොරටුවක් විවෘත කරන්න පුළුවන්. නිකෝල් ෆ්ලින් දෙන්නා එතනින් පැනලා ගිහින් එදා රෑ ගත කරේ මොන්ගෝලියාවේ එක්තරා නගරයක. එයාලා දෙන්න එදා රෑ පොඩි යෝගා ව්‍යායාම් සෙෂන් එකකුත් කරනවා. අවදි වෙද්දී ෆ්ලින් දකිනවා නිකෝල් එක්කම ස්පියා එකත් අතුරුදහන් වෙලා කියලා. පරණ හැඟීම් සැවිසිලා නිකෝල් ස්පියා එකේ තුන්වෙනි කොටසත් අරගෙන එඩ්වඩ් ළඟට ගියාද? එහෙමත් නැත්නම් එඩ්වඩ්ලා ඇවිත් නිකෝල් එක්කම ස්පියා එකත් අරගෙන ගියාද කියලා ෆ්ලින්ට හිතා ගන්න බෑ. එයා ජඩ්සන්ට කතා කරලා සිද්ධ වුණු හැමදේම කියනවා. දැන් එඩ්වඩ් ළඟ ස්පියා එකේ කොටස් 3ම තියෙනවා. ඒත් ඒ කොටස් 3ම එකතු කරන්න නම් අතිවිශාල විද්‍යුත් චුම්බක බලයක් අවශ්‍ය කරනවා. ඒ වගේ අතිවිශාල චුම්බක බලයක් මෙච්චර කාලයකට වාර්තා වෙලා තිබුණේ අවුරුදු 100 ගණනකට කලින් පුරහඳ දවසක ඊජිප්තු පිරමීඩවල කැප්ස්ටෝන් එක තිබුණු කාලේ. දැන් ඊජිප්තු පිරමීඩවල කැප්ස්ටෝන් එක නෑ නේද කියලා හිතුවා විතරයි. ෆ්ලින්ට මතක් වෙනවා කැප්ස්ටෝන් එකත් එක්ක යාලා යුනිවර්සිටි එකේ පිරමීඩ ගල් වලින්ම හදපු පිරමීඩේ ආකෘතිය ගැන. ඒ මදිවට පහවදා පුරහඳ දවසක් එඩ්වඩ්ලා අනිවාර්යයෙන්ම යන්නේ ෆ්ලින්ගේ කැම්පස් එකට. මේ නිසා ෆ්ලින් ජඩ්සන්ටත් ලෑස්ති වෙන්න කියලා ආපහු ඇමරිකාවට යනවා. කතා කරගත්තු විදියටම ෆ්ලින් ජඩ්සන් එක්ක යුනිවර්සිටි එකට ගියාම දකිනවා හොරු රැළ නිකෝල්වත් අල්ලගෙන ඇවිල්ලා පුරහඳ පායන වෙලාව එනකම් බලාගෙන ඉන්නවා කියලා. ඒ සෙට් එක අතරේ ෆ්ලින්ව කැම්පස් එකෙන් අයින් කරපු ප්‍රොෆෙසර් හැරිස් නොත් හිටියා. ඉතින් පුරහඳ මුදුන් වෙලා ඒ ශාලාව ඇතුළට හඳ එළිය වැටුණාට පස්සේ එඩ්වඩ් ස්පියා එකේ කොටස් 3 එතන වැටලා තිබුණු මූන්ලයිට් බීම් එකට දාලා පුරාණ මන්ත්‍රයක් කිව්වට පස්සේ ඒ කොටස් 3ම එකට එකතු වෙලා තනි ස්පියා එකක් හැදෙනවා. එඩ්වඩ්ට ස්පියා එක අල්ලන්නේවත් නැතුවම ඒකේ මැජික් බලය පවා දැනුණා. මේක තමයි ජීවිතයත් මරණයත් පාලනය කරන්න පුළුවන් අසීමිත බලය. ඒක ටෙස්ට් කරලා බලන්නත් එක්ක මිනිහා එතන ඉඳපු එයාගේ ආරක්ෂකයෙක්ට ස්පියා එකෙන් ඇනලා ඒ පුද්ගලයාගේ ආත්මය තමන්ගේ ඇඟට උරා ගන්නවා. මිනිහා නිකෝල්වත් ඒ විදියටම ඉවරයක් කරන්න හදද්දී ෆ්ලින් එතෙන්ට ඇවිල්ලා එඩ්වඩ්ව තල්ලු කරලා නිකෝල් එක්ක එතනින් පැන ගන්න උත්සාහ කරනවා. ඒත් වැඩේ හරි ගියේ නැහැ. ඒ වෙලාවෙත් එතෙන්ට එන ජඩ්සන් එයා එඩ්වඩ්ගේ මිනිස්සු ගැන බලා ගන්නම් ෆ්ලින්ට කොහොම හරි එඩ්වඩ්ව නවත්තන්න කියලා කියනවා. ෆ්ලින් එඩ්වඩ්ගේ පස්සෙන් ආපහු ඇතුළට යද්දී තුවක්කුවකුත් අරගෙන ලානා ෆ්ලින් ඉස්සරහට එනවා. අපි මේ ලෝකේ පාලනය කරන්න යන්නේ. මේ දේවල් මේ විදියට වෙන්න ඕන නැහැ. අපි දෙන්නටම එකට ඉන්න පුළුවන්. එකපාරටම කොහින්ද ඉඳන් ආපු නිකෝල් ලානට කනට දෙකක් ගහලා උඹ වෙන මිනිහෙක් හොයාගනින් කියලා කියනවා. නිකෝල් මේ විදියට ලානත් එක්ක සටන් කරද්දී ෆ්ලින් යනවා එඩ්වඩ්ව හොයාගෙන. සෑහෙන වෙලාවක් ඇදුණු ලොකු සටනකින් පස්සේ ජඩ්සන්ට එඩ්වඩ්ගේ හෙන්චයියෝ වගේම නිකෝල්ට ලානට හොඳටම ගහලා ඉවරයක් කරන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් එඩ්වඩ් සෑහෙන බලවත්. ෆ්ලින්ට එඩ්වඩ් එක්ක හැරෙන්නවත් බෑ. එඩ්වඩ්ට බලය තිබුණාට මොලයක් නැහැ. ෆ්ලින්ට බලය නැති වුණාට මොලේ තියෙනවා. යුනිවර්සිටි එකේ මේ පිරමීඩ ආකෘතිය හදන්න වැඩියෙන්ම දායක වුණේ ෆ්ලින්. පිරමීඩ එක ගල් කෑල්ලක් හරි එහෙම වුණොත් මුළු ආකෘතියම කඩාගෙන වැටෙනවා. එඩ්වඩ් ස්පියා එකෙන් ෆ්ලින්ට පහර දෙන්න හදන හැම පාරක්ම වැදුණු පිරමීඩ තිබුණු ගල් බිත්ති වලට. ඒ පාරවල් වලින් හෙන්නම අමාරුවෙන් බේරෙන ගමන් පිරමීඩ තිබුණු එක පුංචි ගලක් ඉවත් කරලා එඩ්වඩ්ව පිරමීඩ පැත්තට තල්ලු කරන්නත් ෆ්ලින්ට පුළුවන් වෙනවා. මේ නිසා පිරමීඩ කඩාගෙන වැටෙන්න පටන් අරගෙන පිරමීඩ උඩ තිබුණු ටොන් ගානක් බර කැප්ස්ටෝන් එක කෙලින්ම වැටුනේ එඩ්වඩ්ගේ ඇඟ උඩට. එඩ්වඩ් චප්ප වෙලා ගියාට පස්සේ ස්පියා එක නිකම්ම ෆ්ලින්ගේ අතට ඇදිලා එනවා. ඉතින් මේ විදියට යාලා තුන් දෙනාම එකතු වෙලා ලෝකයේ බලවත්ම ආයුධය අපරාධකාරයන්ගේ අතින් ආපහු අරගන්න සමත් වෙනවා. ස්පියා එක ආපහු ලයිබ්‍රරි එකට අරගෙන ගිහිල්ලා කලින්ටත් වඩා වැඩි ආරක්ෂාවක් යටතේ තැන්පත් කරන්න ජඩ්සන්ලා තීරණය කරනවා. මේ වීරක්‍රියාව නිසා අපේ ෆ්ලින්ගේ ෆ්‍රේම් කරපු ෆොටෝ එකකුත් ලයිබ්‍රේරියන්ලගේ ෆොටෝ සෙට් එකට එකතු කරන්නත් ජඩ්සන් ශාලින් දෙන්න අමතක කරේ නැහැ.
ඉතින් මාස 3කට පස්සේ ෆ්ලින් යාගේ අම්මත් එක්ක කැෆේ එක වාඩි වෙලා ඉන්නවා අපිට පේනවා. අම්මා එතන ඉඳපු කෙල්ලොන්ටත් ෆ්ලින් ගැන කියලා ෆ්ලින්ට කෙල්ලෙක් සෙට් කරලා දෙන්න හදනවා. ඒ මොකද දැන් මාස 3ක් ගිහිල්ලත් නිකෝල් එකපාරක්වත් ෆ්ලින්ගේ අම්මව හම්බ වෙලා තිබුණේ නැහැ. ඕන ඒ වෙලාවෙම නිකෝල් සුප්පිරි වැඩ කැල්ලක් දාගෙන බයික් එකකින් එතෙන්ට එනවා. ඉතින් මේ විදියට පළවෙනි වතාවට ෆ්ලින්ගේ අම්මට එදා එයාගේ ලේලිව හම්බ වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් ලයික් එකක් දාලා මේ වගේ සුපිරිම මූවිස් ටිකටම බලන්න අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් මේ වගේම තවත් brand new වීඩියෝ එකකින් නැවත හමු වෙමු.